අයිබොන් මගේ යාළුවෝ සියලුම දෙනාටම අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ෆොටෝ වල වෝටර්මාක් රිමූව් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මම ඔයාලට කලින් දවසක ඉන්ට්‍රෝ එකකුත් දැම්මා. මම ඒක ළඟදීම කියලා දෙන්නම් කියලා. ඉතින් ඒ වීඩියෝ එක තමයි මම මේ අද ඔයාලට උගන්වන්නේ. මම අද ඔයාලට කියලා දෙන්නේ ෆොටෝස් වල වෝටර්මාක් රිමූව් කරන විදිය. ඒ වගේම තමයි යාළුවනේ මම තවත් දවසක ඔයාලට කියලා දෙනවා වීඩියෝස් වල වෝටර්මාක් එක කොහොමද රිමූව් කරගන්නේ කියලා. එහෙනම් අපි මුලින්ම වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. මම අද මේ වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙන්නේ මුලින්ම software එක අපි download කරගන්න හැටි. මුලින්ම ඔයාලා කරගන්න ඕන Chrome එකට යන්න, නැත්නම් ඔයාලා use කරන browser එකකට යන්න ඕන. ඉතින් ඒකට ගිහිල්ලා ඔයාලා යන්න ඕන get into PC කියන official site එකට. හරි. ඉතින් මෙතන තියෙනවා get into PC download free your desert app කියලා. අන්න ඒකට තමයි යන්න ඕනේ. මේක තමයි official එක. ඔන්න මම මේකට යන link එකක් description box එකේ දාලා තියෙනවා. එතනින් ඔයාලා මේකට යන්න website එකට. හරි. මේ විදිහට මම දැන් site එකට ආවා. ඊට පස්සේ දැන් ඔයාලා කරන්න ඕනේ අපි දැන් software එක download කරගන්න ඕන. ඒකට ඔයාලට පුළුවන් watermark remover කියලා මේ විදිහට search කරන්න. එතකොට ඔයාලට තියෙනවා මේ වගේ පළවෙනි එක hitpow watermark remover. ඉතින් මම මේකේ link එක දාලා තියන්නම් description box එකේ. හරි. ඊට පස්සේ ඔයාලා මෙහෙම ටිකක් පල්ලෙහාට යන්න. එතනදී පොඩි දෙයක් සඳහන් වෙනවා මේ වගේ photos watermark remove කරන්නත්, ඒ වගේම තමයි වීඩියෝ වල watermark remove කරන්නත් මේ software එකට හැකියාව තියෙනවායි කියලා. ඉතින් ඒ කතාවේ ඇත්ත. හරි. ඉතින් ඔන්න මේ වගේ. ඔන්න බලන්න මේ original ඒ වගේ නම් මේක watermark export කරාට පස්සේ ලස්සනට තියෙනවා. watermark එකක් තිබ්බ කියලාවත් හිතා ගන්න බැරි විදිහට තමයි අපේ editing එක ලස්සනට වෙන්නේ. හරි. ඊට පස්සේ මේ පල්ලෙහාට යමු. ඉතින් මේ වගේ පොඩි image එකක් ඒකට දීලා තියෙනවා. මේ වගේ. ඊට පස්සේ download 32 bit කියලා මේ විදිහට එකක් තියෙනවා. ඉතින් මේ 32 bit උනාට මේක 64 bit වලට අනිවාර්යයෙන්ම වැඩ කරනවා. හරි. දැන් ඔයාලා මේක download කරගන්න ඕන. ඉතින් මේක MB 53ක් වගේ සුළු ප්‍රමාණයක් තමයි වෙන්නේ. මේක ටක් ගාලා download වෙනවා. මේ විදිහට ටික වෙලාවක් යනවා. ඊට පස්සේ ටක් ගාලා මේක download වෙනවා. ඉතින් මම දැන් download කරන් ඉන්න නිසා මම මේක අමුතුවෙන් download කරන්න යන්නේ නැහැ. මම මේක cancel කරගන්නවා. හරි. දැන් මම මේ විදිහට download කරගෙන තමයි මේ software එක. දැන් මම කරන්නේ මේ software එක extract here කරනවා. ඉතින් මේක extract here කරන්න ඔයාලා ගාව WinRAR file එකක් තියෙන්න ඕනේ. ඉතින් WinRAR එක ඔයාලා ගාව download වෙලා නැත්නම්, ඒ වගේම තමයි install වෙලා නැත්නම්, ඔයාලට මම ඒකත් description box එකේ මේ WinRAR file එක download කරන්න link එක දාලා තියන්නම්. එතනින් ඔයාලා මේ WinRAR file එක download කරගෙන install කරගන්න. ඉතින් මේක අමාරු නෑ. සාමාන්‍ය software එකක් install කරන විදිහටම තමයි install කරගන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ මේ විදිහට අපි hitpow watermark remover එක අපි extract කරද්දී මේ වගේ පොඩි password එකක් අහනවා. මේ password එක තමයි 1 2 3 කියන්නේ. ඉතින් ඔයාලා දැන් දැනගන්න ඕන කාරණයක් තමයි අපි get into PC එකෙන් යම් කිසි software එකක් download කරගත්තොත් ඒකේ අනිවාර්යයෙන්ම password එක වෙන්නේ 1 2 3 විතර. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ folder එකකුත් එනවා. මේ folder ඇතුළට යන්න ඕනේ ඔයාලා. මේ folder ඇතුළේ තියෙනවා setup කියලා එකක් සහ fix කියලා එකක් තියෙනවා. ඉතින් මම මේ fix කියන එක ඔයාලට මම කරන විදිහ කියලා දෙන්නම්. fix කියන්නේ අපේ pack එක. නැත්නම් අපි මේ software එක buy කරලා තමයි ගන්න ඕන වෙන්නේ. හරි. දැන් මම මේ setup එක install කරනවා සාමාන්‍යයෙන් software එකක් install කරන විදිහටම. මේ විදිහටම ඒකට මහ වෙලාවක් යන්නෙත් නැහැ. ටටක් ගාලා install කරනවා වලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට install ආයි වුණාට පස්සේ මේක මේ වගේ එකක් අහනවා launch hitpow watermark remover කියලා. ඉතින් මේක launch කරන්න එපා. launch කරලා ප්‍රශ්නයක් වෙන එකක් නෑ මං හිතන විදිහට.
ඉතින් මේක ඔයාලා launch කියන එක අයින් කරලා finish කරන්න. ඊට පස්සේ මෙතන දෙනවා fix කියලා folder එකක්. මේ fix කියන folder ඇතුළට යන්න ඕන ඔයාලා. ඊට පස්සේ මෙතන තියෙන remove watermark.exe එක ඔයාලා copy කරගන්න. මේක copy කරලා ඔයාලා මේ desktop එකේ තියෙන hitpub watermark remove කියන එකේ open file location වලට යන්න ඕනේ. එතනට ඔයාලා මේක paste කරගන්නත් ඕනේ. ඒ වගේම තමයි replace the file in the destination කියන එකත් ඔයාලා ඔබන්න ඕන. එතකොට මේ file එක copy වෙලා මෙන්න මේකට add වෙනවා. හරි. දැන් ඔන්න අපි crack කරගෙන තමයි ඉන්නේ මේ software එක. දැන් අපිට පුළුවන් මේ hitpub watermark remove කියන මේ software එක open කරගන්න. මේ විදිහට අපි open කරගමු. ඒක double click කරලා ඔයාලට open කරගන්න පුළුවන් හරිම ලේසියෙන්. හරි යාළුවනේ. ඉතින් මෙන්න මේ වගේ තමයි open නාම තියෙන්නේ. දැන් ඔයාලට පුළුවන් අපේ කැමති image එක හරි වීඩියෝ එක හරි. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නම් කිව්වේ image එකේ කොහොමද watermark remove කරන්න කියලා. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් image එක add කරන්න අපි මේ watermark remove මේ software එකට add කරලා අපිට පුළුවන් මේක ටික zoom out කරගන්න. දැන් ඔයාලට කරන්න තියෙන දේ තමයි මෙන්න මෙතන තියෙනවා brush එක. මේ brush tool එකේ තමයි මෙන්න මේකට කියන්නේ. ඉතින් මෙන්න මේ brush tool එක අරගන්න අපි මෙන්න මෙතන කොටුව ගත්තොත් අපිට බැරි වෙනවා මේක අපිට එහෙම කොටුවකද මෙන්න මෙහෙමනේ අපිට කොටුවක් වගේ ඉන්නේ. ඒක නිසා අපිට ටිකක් අමාරුයි. ඒක නිසා ඔයාලා ඒක කරගන්න ඕනේ. මෙතන මේ brush tool එකෙන් එහෙම ටිකක් පාට කරන එක තමයි කරන්නේ. ඉතින් අපි watermark අකුරු ටික විතරයි මේ විදිහට කරගන්න ඕනේ. දැන් remove now කියන එක click කරන්න. ඉතින් මේ වගේ තව පොඩි තැන් තියෙනවා නම් ඒවත් ඔයාලා remove කරගන්න. ඉතින් දැන් මෙතනදී ඔයාලට පේනවා ලස්සනට අපේ watermark එක remove වෙලා තියෙනවා. හරි. මම තව image ටිකක watermark remove කරන විදිහ ඔයාලට කියලා දෙනවා. අපි දැන් අන්න ඒක බලමු. හරි. දැන් අපි මම ඊළඟට මෙන්න මේකේ watermark remove කරන විදිහ ඔයාලට කියලා දෙන්න. හරි. දැන් මේකේ watermark remove කරන්න නම් අපිට brush එක ගන්න අවශ්‍යතාවයක් නැහැ. අපිට පුළුවන් මේ tool එක ගන්න මේ box tool එක ගන්න පුළුවන්. මේ tool එක අරගෙන ඔයාලට පුළුවන් මේක ටිකක් පාට කරලා remove now කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට පේනවා පොඩ්ඩක් මේක සුදු පාටට තියෙන්නේ. ඒක නිසා smooth feeling වලට ගිහිල්ලා තවත් පාරක් මේ විදිහට ඔයාලා highlight කරගන්න ඕන. එතකොට ඔයාලට පේනවා මේ වගේ ලස්සනට අපේ edit එකත් වුණා. ඉතින් මේක අපිට watermark දැම්මා කියලාවත් කියා ගන්න බැරි විදිහට අපිට මේ edit එක වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. ඉතින් දැන් අපි ඊළඟ ෆොටෝ එක බලමු. ඒ කියන්නේ අවසාන ෆොටෝ එක තමයි watermark remove කරන්න යන්නේ මම දැන් ඊළඟට. හරි. ඉතින් ඒකට මම අරන් තියෙන ෆොටෝ එක තමයි මෙන්න මේ ෆොටෝ එක. ඉතින් මෙන්න මේ ෆොටෝ එකත් අපි දැන් remove කරගන්න ඕන. අපි පාවිච්චි කරන්න යන්නේ මේ tester repair කියන එක තමයි. ඉතින් මම මේවා පාවිච්චි කරන විදිය ඉතින් මම ඔයාලට කියලා දෙනවා. හරි. ඉතින් මෙන්න මෙතනදී ඔයාලට පුළුවන් මෙන්න මේ remove now කියන. ඒ කියන්නේ මෙන්න මේ tester repair එක සහ අපි මේ box tool එක තෝරගන්න. ඒ tool එක මගින් අපිට පුළුවන් මේක මේ විදිහට මේව පාට කරලා remove now කියලා දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පේනවා මේ අපි මේක remove කරාට පස්සේ ටිකක් ඇත්තට පේනවා. ඒ කියන්නේ අපි මෙතන watermark එක තිබ්බා වගේ පේනවා. ඉතින් අපි මේවා අයින් කරගන්න ඕන. ඉතින් මේවා අයින් කරන්න අපි පාවිච්චි කරන්නේ smoothly එකක්. ඉතින් මේකට ඔයාලා පාවිච්චි කරන්න ඕනේ smooth feeling කියන එක. ඉතින් මේ වගේ පේනවා නම් ඔයාලා පාවිච්චි කරනවා අනිවාර්යයෙන්ම smooth feeling කියන එක. ඊට පස්සේ මේ විදිහට කොටුව කරගෙන මේක අපි remove now කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ අපි තවත් මෙහෙම කැතර පේනවා නම් ඔයාලට පුළුවන් මේ brush එක අරන් මේ විදිහට පොඩ රවුමට මේ ටිකක් ලස්සනට මෙහෙම කරගන්න මේ කොටුවට කොටුව හැඩේ ආකාරයට මේ විදිහට කරගන්න. right. ඊට පස්සේ මේ විදිහට අපි feeling එකත් අරගන්න ඕන. මේ විදිහට අපි අරගෙන මේකත් මේ විදිහට කරගන්න ඕන. හරි. ඉතින් ඔන්න අපි දැන් මේක අපි ඔන්න edit එක ඔන්න මෙතනදී අපි මේක කරගෙන අවසానයි.
දැන් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන මෙන්න මේක මේ watermark එක අයින් කරගන්න. මේ විදිහටම remove කරා. ඊට පස්සේ test repair කරලා මේ විදිහට test repair කරාම මේ විදිහට ලස්සන test repair එක වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් නමතරක් smooth filling කරන්න. මේ විදිහට smooth filling කරාම මේ වගේ වෙන නිසා අපි test repair එකක් තමයි මේකට යොදා ගන්න ඕන. ඉතින් මේ විදිහට අපි test repair කරා මේ විදිහට. එතකොට මේ විදිහට ලස්සනට ඔයාලගේ edit එක තියෙනවා. ඉතින් ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් අපි image තුනක watermark remove කරා. ඒ තුනම 100% සාර්ථකව watermark එක remove වෙලා තියෙනවා. ඉතින් මේකත් ඔයාලට වෙනවා watermark එකක් තිබ්බද කියලාවත් හිතා ගන්න බෑ. මම දැන් මේ edit කරපු විදිහට ඔයාලට පේනවා. ඉතින් ඔයාලත් මේ වගේ watermark තියෙන image අරගෙන ඔයාලත් practice කරන්න. ඉතින් මම videos වල watermark remove කරන්න කොහොමද කියලා වීඩියෝ වලට කියලා දෙන්නම්. ඉතින් මම හිතනවා මේ software එක හරිම හොඳ software එකක් watermark remove කරන්න ඕන නම්. ඉතින් එහෙනම් අපි දැන් මේක save කරන විදිය. ඒ කියන්නේ අපි මේක desktop එකට ගන්න විදිය ගැන කතා කරමු. ඒකට ඔයාලා කරන්න ඕන export කියන එකට යන්න ඕන. මෙතන export වලින් open folder කියන එකට යන්න ඕනේ. දැන් ඔයාලගේ image එක desktop එකට save වෙලා තමයි තියෙන්නේ. මේ විදිහට අපේ desktop එකට මේ image එක save වෙලා තමයි තියෙන්නේ. right. ඉතින් දැන් ඔයාලට ඔන්න පේනවා ලස්සනට අපේ image එක export වෙලා තියෙනවා. ඒ වගේම තමයි watermark එකත් ලස්සනට remove වෙලා තියෙනවා. ඉතින් වීඩියෝ එක හොඳයිද? වීඩියෝ එක හොඳ නම් අමතක කරන්නේ නැතුව channel එක like කරන්න, comment කරන්න. ඒ වගේම තමයි තවත් යාළුවෙක්ට මේ දේ දැනගන්න share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි තවත් දවසක තවත් මෙවැනි අලුත් වීඩියෝ සමගින් හමු වෙමු. ඔයාලට සුබම සුබ දවසක්.